ජෙරුසලම් නගරයේ ඉතිහාසය ආරම්භ වන්නේ වසර 3000කට පෙර දාවිත් රජු එහි අගනුවර ලෙස නගරය තෝරා ගැනීමෙන් පසුවය. පසුගිය දවස්වල ඓතිහාසික සුන්දර ජෙරුසලම් නගරයේ අපූර්ව තැන් කිහිපයක් වෙත මම ඔයාලව අරගෙන ගියා. ඔබට මතක ඇති. අද මම ඔයාලව අරගෙන යන්නේ ලෝවටා කිතුණු භක්තිකයන් වගේම අප සියලු දෙනාගේම ගෞරවාදරයට පත් වුණු ජෙරුසලම් පැරණි නගරයේ පූජනීයම ස්ථානයේ අපූර්ව රූප සරහන් ටිකක් නැරඹීමට ඔබට අවස්ථාව ලබා දෙන්නටයි. හැබැයි වෙනදා ඔබ ගමන් කරන සුපුරුදු මාර්ගයට වෙනස් වූ මාර්ගයක තමයි අද මේ ගමන මම ඔයාලව එක්කගෙන යන්නේ. මාර්ගයේ දක්නට ඇති පැරණි බව මේ පූජනීය ස්ථානයේ අතීතයට ඔබව අරගෙන යනවා නොඅනුමානය. සුද්ධ බයිබලයේ සඳහන් ජෙරුසලමේ දේවමාලිගාව Temple of God සහ කොන්ස්ටන්ටින් අධිරාජ්‍යයා විසින් තන ලද Church of Holy Sepulchre යන ගොඩනැගිලි දෙකක් විදිහට තමයි සඳහන් වෙන්නේ. ඓතිහාසික පැරණි ජෙරුසලම් නගරයේ පිහිටි මෙම කිතුණු දේවස්ථානය මිලියන ගණනක් කිතුණු භක්තිකයන්ගේ ලෝකයේ වඩාත්ම පූජනීය ස්ථානය කිව්වොත් ඔබ මා නිවැරදි ඇති. මෙම සුද්ධ දේවස්ථානයේ 4 වන සියවසේදී ඉදිකරන ලද බවට සඳහන් වෙනවා. එවකට රෝම අධිරාජ්‍ය වන මහා කොන්ස්ටන්ටයින් අහසේ කුරුසයක් දර්ශන වූ බවත් මහා කොන්ස්ටන්ටයින් ඉන්පසුව ක්‍රිස්තියානි ආගමට හැරුණු අතර කොන්ස්ටන්ටයින් අධිරාජ්‍ය විසින් ක්‍රිස්තියානි ධර්මය පිළිගෙන එය රෝම අධිරාජ්‍යයේ නිල ආගම බවට පත් කරන ලද බවට සඳහන් වෙනවා. ඔහුගේ මව වන හෙලේනා අධිරාජිනිය ජේසුස් වහන්සේගේ සොහොන්ගේ සෙවීම සඳහා ජෙරුසලමට යවන ලද බවත් ඉන්පසුව විස්තර සඳහන් වෙනවා. රෝම අධිරාජ්‍යගේ මව වන සාන්ත හෙලේනා අධිරාජිනිය සුද්ධ භූමිය සංචාරය කර නවගේසුමේ සඳහන් සිදුවීම් සිදු වූ ස්ථාන හඳුනාගත් බව සඳහන් වෙනවා. ඇයට සොහොන්ගේ අසල කුරුසියේ ධාතුවක් හමු අතර ජේසුස් වහන්සේ කුරුසියේ ඇනගසන් ලැබූ එම ස්ථානයේ කල්වාරි ලෙස හෙලේනා හඳුනාගත්තේය. ජේසුස් වහන්සේ කුරුසියෙන් බැසවීමෙන් පසු ඔහුගේ සිරුර සඳහා පාසුකම් සැලසූ අරිමාතියේ ජෝසප්ගේ සොහොන් බිමද ඇය හඳුනාගත් බවට සඳහන් වෙනවා. ක්‍රිස්තු වර්ෂ 326 දී කොන්ස්ටන්ටයින් අධිරාජ්‍යයා එම ස්ථානයේ දේවස්ථානයක් ඉදි කළ බව සඳහන් වෙනවා. සාන්ත හෙලේනා දේවස්ථානය ඇයට ගෞරවයක් ලෙස කුරුස යුද්ධ භටයන් විසින් ඉදි කරන ලද අතර ඊට පහළින් ධාතුව සොයාගත් බවට වාර්තා වන සත්‍ය කුරුසය සොයා ගැනීමේ දේවස්ථානයේද ඔබට දැක් ගන්නට හැකියාව ලැබෙනවා. අවසානයේදී ක්‍රිස්තු වර්ෂ 335 සැප්තැම්බර් 13 වන දින දේවස්ථානය ලෝවටා සිටින කිතුණු බැතිමතුන් වෙනුවෙන් කැප කරන ලද බව ඉතිහාසයේ සඳහන් වෙනවා. සුද්ධ දේවස්ථානයේ ප්‍රධාන දොරටුවේ ලී දොරවල් තවමත් ක්‍රිස්තු වර්ෂ 326 සිට මුල් දොරවල් වේ. මෙම සුද්ධ දේවස්ථානයේ අභිමානවත් පුරාණ ශ්‍රේෂ්ඨත්වයේ ඉදිරි දර්ශනය කරයි.
මෙම සුද්ධ දේවස්ථානයේ ඉදිරිපස මුහුණත කුරුස යුද්ධයේදී නිර්මාණය කරන ලද එකක් බව සඳහන් වෙනවා. අතීතයේ පිවිසුම් ආරුක්කු මුදුනේ කුරුස එම්බෝස්මන් වලින් සරසා ඇති ලින්ටන් අදටත් අපට දැක ගන්නට ලැබීම දුර්ලභ අවස්ථාවක් වෙනවා. සුද්ධ දේවස්ථානයට වම් පසින් නැති ගාන්ටාර කුළුණද කුරුස යුද්ධ සමයේදී ඉදි කරන ලද්දකි. මෙම සුද්ධ භූමියට බොහෝ සංචාරකින් පැමිණේ විශේෂත්වය වන්නේ මෙම ඉපැරණි ඉතිහාසය තවමත් අපට හැබැහින් දැක ගැනීමට හැකි නිසාය. ක්‍රිස්තුවස් 614 දී පර්සියානුන් විසින් මෙම දේවස්ථානය පුළුස්සා දමන ලදී. වසර ගණනාවක් පුරා මෙම දේවස්ථානයේ බොහෝ වෙනස්කම් සිදු අතර 12 වන සතවර්ෂයේදී කුරුස යුද්ධ බටයන් දේවස්ථානය ප්‍රතිසංස්කරණය සිදු කරන ලද බව සඳහන් වෙනවා. එම යුගයේදී එහි වර්තමාන හැඩය බවට පත් වුණ බවටයි සඳහන් වෙන්නේ. බයිසැන්තියානු යුගයේ මුල් දිනවල මෙම දේවස්ථානයේ විශාල වූ අතර ජෙසුස් වහන්සේගේ මළවුන්ගෙන් උත්ථානය වීම සිහිපත් කරමින් නැවත නැගිටීමේ දේවස්ථාන ලෙස හැඳින්වුණා. එතැන් පටන් නිතර නිතර අලුත් වැඩියා කිරීම, ප්‍රතිසංස්කරණය කිරීම සහ නැවත සකස් කිරීම සිදු කරන ලද අතර වර්තමාන දේවස්ථානයේ ප්‍රධාන වශයෙන් 1810 දී ආරම්භ කළ වූ බව සඳහන් වෙනවා. ලෝපුරා සිටින කිතුණු බැතිමතුන් මෙන්ම අපගේ හදවතේ ඇති පූජනීයම ස්ථානය වන ජෙරුසලමේ මෙම දේවස්ථානය පිළිබඳ පුංචි වීඩියෝවක් ඔබ වෙත මේ විදිහට අරගෙන ආවා. තවත් දවසක හමු යමු. ස්තුතියි.